අල්ලන්න නැතුව ත්‍රිකෝණයක් කරන්න පුළුවන්. ඕක දිගටම ගන්න. මම කතාවක් කියන්න යන්නේ හරිද? මේක මට රටක හිටියලු එන සල්ලි තියෙන මිනි මනුස්සයෙක්. මම බොරුවක් කියලා මොකද ඒ දැකන්නේ? මනුස්සයා ගොඩාක් සල්ලි තියෙනවා. ඒ මනුස්සයා හිටියලු ලස්සන ගෑනු ළමයෙක්. හරි. ඒ ගෑනු ළමයා මාර ලස්සනයි. හරි. තේරෙනවද? තේරෙනවා. හරි. එතකොට ඒ ගෑනු ළමයා පස්සෙන් ආවලු දුප්පත් කොල්ලෙක්. හරිද? මේ කොල්ලට කැමති නැහැලු මේ අර ගෑනු ළමයා තාත්තා. හිතන්නකෝ නුවර කියලා. නුවරයි ඔන්න කොළඹයි. හරිද? දැන් කුල ප්‍රශ්නයක් ඇවිල්ලා ඔන්න දැන් කැමති නැහැලු. දැන් කොල්ල පස්සෙන් එනවලු. හරි. දැන් මේ තාත්තවත් නෙමෙයි මේක නවත්ත ගන්නත් බැහැ. ගෑනු ළමයා කැමතිලු. හරි. ඉතින් තාත්තා කිව්වලු ගෑනු ළමයාට කොල්ලට එන්න කියලා කියන්නේ කියලා. හරි, ගෙදර එන්න කියන කතා කරන්න කියලා. තාත්තා දැන් කල්පනා කරාලු මේ කොහොම හරි කරලා නවත්තන්න ඕන කියලා ඉවරලා කල්පනා කරලා කොල්ලට දැන් කිව්වලු මෙන්න මේ වගේක් ගත්තා. ඔක්කොම විස්තර අහලා මේ වගේක් අරගෙන ඉවරලා කොල්ලට දැන් කිව්වලු මේක පුළුවන් නම් මේ සමපාද කරන්න කියලා. සමපාද විදිහට හිටින විදිහට කරන්න කියලා. හරි, දැන් කොල්ලා ඉතින් try කරාලු තියෙන ඔක්කොම කරාලු. හරි. ඊට පස්සේ කරන්න නම් පුළුවන් අතින් අල්ලන්න අල්ලන්න නැතුව කරන්න ඕනේ. හරි, අතින් අල්ලන්න නැතුව සමපාද කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔන්න කොල්ලාට ඊට පස්සේ දැන් බැහැලු දැන් ඔක්කොම තියෙනවා try කරාලු අර පැත්ත දුවලා මේ පැත්ත දුවලා කොල්ලා වැඩේ අතාරින්නෙත් බැහැලු ඉතින්. ඒ දැන් කරගන්න බැහැලු. දැන් කොල්ලට ඇඬෙන්න වගේලු. හරි. දැන් එක පාට්ටම හරිද? කොල්ලට ඇඬෙන්න වගේ ආවලු. හරිද? දැන් ඊට පස්සේ කොල්ල මෙහෙම කරලා දැන් බැලුවා බලන් ඉන්නවා. බලන් ඉඳි ඇඬෙනවලු දැන් කොල්ල. හරි? කොල්ලට ඇඬෙන්නලු යන්නේ ඈ. හරි ඊට පස්සේ එක පාට්ටම කොල්ලා අඬද්දි හරියටම මැද්දට මැජික් එක වුණේ නැති නම් තමයි වැඩේ වෙන්නේ. වතුර බින්දුවක් වැටුණා. හරිද? වතුර බින්දුවක් වැටිලා ටිකක් වෙලා යද්දි ත්‍රිකෝණයක් පෙන්නලා. ළඟ ටිකක් වෙලා යද්දි පෙනෙනවා ත්‍රිකෝණයක්. ඔව් ඒක කුණු වෙනවා. ආ ඔව්. ටිකක් වෙලා යනවා. හරි ටිකක් වෙලා දැන් හිටියොත් මෙහෙට Don't touch, don't touch. ඉතින් ඒක මෙහෙම අල්ලන්න එපා, අල්ලන්න එපා. ඔය අල්ලන්න එපා. නෑ ඒක මෙහෙම හරි, ඔය අල්ලන්න එපා. ටිකක් වෙලා දෙන්න. ආදරය කරද්දි වෙලාව ඕන. Oh my God. කලබලෙට ආදරය කරන්න බැහැ. ආ හරි මේ ටිකක් දිග ඇරෙනවනේ. Wait, wait. හරි ඉතින්. හරි හරි මං දැන්නේ දැක්කේ. ආ. මේ ඉතින් පෙන්නන්නේ නෑ ඉතින් ඕවා. කොහෙටද වතුර දැම්මේ? මැද්ද. හරිද? ඒ කියන්නේ තුනටම වතුර වැටෙන විදියට. එකපාර ඒ ආයේ. දැන් ආයේ බෑ ඒක. වීඩියෝ එක ඊට පස්සේ වීඩියෝ වෛරල් වුණා. ඔන්න වීඩියෝ එක බලන්න. වීඩියෝ එකෙන් පස්සේ බලාගන්න.